சொர்க்கம் வேண்டுமா? ස්වර්ග රාජ්‍ය ඕනද? நரகம் வேண்டுமா? නිරේ ඕනද? இயேசுவை தேடு. යේසුස් වහන්සේව සොයන්න. அவரை அல்லாமல் එයා නැතුව நரக ஆக்கினைக்கு මේ නිරේ ජීවත් වෙන ජීවිතේට தப்பிக்க வழி இல்லை. ඒකෙන් බේරෙන්න මාර්ගයක් නොවේ. ஐஸ்வர்யான் கத்தினான், මේ ධනවන්තයා කෑ ගැව්වා. ஐயா பிரகாமே, අයි කෑ ගැව්වා. எனக்கு 5 சகோதரர்கள் இருக்கிறார்கள். මට අවිල්ලා සහෝදරයෝ 5 දෙනෙක් සිටිනවා. 5 சகோதரர்கள். 5 දෙනෙක් සහෝදරයන් 5 දෙනෙක් සිටිනවා. அவர்கள் இந்த இடத்துக்கு வரக்கூடாது. ඒගොල්ලන් මේ ස්ථානෙට පැමිණෙන්න හොඳ නැහැ. அவர்கள் தாங்க மாட்டார்கள். ඒගොල්ලන්ට දරා ගන්න බැරුව යයි. பாருங்கள், බලන්න. ஒரு சகோதரன் එක සහෝදරයෙක් தன் 5 சகோதரங்கள் තමන්ගේ සහෝදරයෝ 5 දෙනෙක් அந்த நரகத்துக்கு போகக்கூடாது என்று ඒගොල්ලන්ගේ නිරේට යන්න ඕන නැහැ කියලා சத்தம் விட்டான். කෑ ගැසුවා. இந்த லாசருவை அனுப்பு. මේ ලාසරුස්ව යවන්න. அதுக்கு ஆபிரகாம் சொன்னான், ඒකට එයා පැවසුවේ அவர்களுக்கு ඒගොල්ලන්ට மோசேயும் මෝසස්ද தீர்க்கதரிசிகளும் දිවසවරුන්ද ஊழியக்காரர்களும் සේවකයන්ද இருக்கிறார்கள். සිටින බව පැවසුවා. அவர்கள் சொல்லட்டும். ඒගොල්ලන් කියපු දේ அவர்களுக்கு செவி கொடுக்காதவர்கள் ඒගොල්ලන්ට හැවුම්කම් දුන්න නැත්තම් அடையாளத்தை காட்டினாலோ ඒගොල්ලන් අවිලා මේ செவி கொடுக்க ඒගොල්ලන් மாட்டார்கள். අවිලා කිසි දෙයකට හැවුම්කම් දෙන්නේ இதோ මෙන්න உங்களுக்கு சொல்லுகிறோம், ඕගොල්ලන්ට පවසන්නේ இயேசு கிறிஸ்துதான் வழி, උන්වහන්සේ තමයි මාර්ගය. வேற வழி இல்லை. කිසිම මාර්ගයක් නැහැ. உங்களுக்கு நாங்க சொல்றோம், එක දෙයක් කියන්න කැමතියි. இப்ப சொல்லிவிட்டோம், දැන් කිව්වා. இந்த நாளிலே சொல்லிவிட்டோம். අද දිනේදී අපි පැවසුවා. இன்றோடு අද දිනේම இதை கேட்கிற මේක හාසනය ஒருவருடைய இரத்த பலிக்கும் එක්කෙනෙක් කෙනාගේ ලේ நாங்கள் நீங்கள் ஆகிறோம். ඒගොල්ලන්ගේ ලේ අපිට අහිති නැහැ. சகோதரன் சொன்னது போல සහෝදරය කියපු ආකාරයෙන් கடைசி நாள் මේක අන්තිම දවස. மிக விரைவு කිසිම දැන් ලංවීම இயேசு வரப்போகிறார். යේසුස් වහන්සේ පැමිණෙන්න යනවා. பிசாசானவனையும் යක්ෂයවද அவனுடைய தூதர்களையும் උන්ගේ දූතයන්ද அவனை வழிபடுகிறவர்களையும் ඒගොල්ලන්ට නමස්කාර කරන්නව අයද நரகாக்கினையிலே ඒගොල්ලන්ගේ ඉන්නට அழிக்கும்படி ඒවා විනාශ කරන්න යනවා. ஏதோ குழந்தையா அல்ல, ඒ නිකන් දරුවෙක් ආකාරයෙන් නොවේ. இரண்டாவது வருகை දෙවෙනි පැමිණීම குத்தின கண்கள் ஜாது பார்க்கும்படி. සියලුවත් දක් උණු ඇස් උන්වහන්සේ දකි. அல்லேலூயா பாட்டி හලලූයා කියන්නවෝ என்று பரியாசம் பண்ணினவர்கள் ගොඩාක් කෑගාවය காணும்படி, හස් දකින්න පිණිස சீ என்று சொன்னவர்கள் සීයෙන් කිසි චී කියලා කියපු අය இந்த இயேசு මේ ඒසු கத்தரிக்காய் என்று சொன்னவர்கள் මේ ඒසුස්ද නිකම් මේකක්ද කියපු අය கண்டு புலம்புவீர்கள். ඒගොල්ලන් බලලා ඒගොල්ලන් කෑ ගසයි. அதுதான் சத்தியம். ඒක තමයි සත්‍යතාවය. பாவத்தையும் நீதியை குறித்து கண்டி துளத்துகிற சத்தியம். ඒ කියන්නේ පාපය සත්‍යතාවය කියලා දෙනා වූ සත්‍යතාවය. பரிசுத்த தெய்வம் සුද්ධ දේවයන් වහන්සේ கள்ளன் அல்லவர், උන්වහන්සේට කිසිම නපුරු දෙයක් உத்தம தேவன் மான்சர், සුද්ධ පරිශුද්ධමානාන්දව பரிசுத்தமுள்ள தேவன், அவர் සුද්ධවන්ත දෙවියන් වහන්සේ. பாவத்தை பாராத சுத்த கண்ணன். වහන්සේ පව් බලන් නොකරව් දෙවියන් වහන්සේ. ஏன் வெட்கப்படோடு நான், ஏன் வெட்கப்படோடு நான் මන්ත්‍රීසල් මං අයි ලැජ්ජාවට පත් වෙන්නේ. சத்தியத்தை குறித்து சாட்சி கொடுக்க සත්‍යතාවය කියන්න நான் பிறந்தேன் என்று මං ඉපදුනා කියලා இயேசு சொன்னார். යේසුස් වහන්සේ කිව්වා. அவரின் ஆவி எங்களில் வாசமாயிருந்தால் උන්වහන්සේ ආත්මය මාස අපේ සමග ජීවත් වෙනවා. நாங்களும் அதை குறித்து தான் சாட்சி கொடுப்போம். ඒ ගැන තමයි අපිට සාක්ෂි පවසන්නේ. இந்த இயேசு මේ යේසුස් වහන්සේ மேகங்கள் நடுவில் வரப்போகிறார். ආසේ බලාකුළුම් වෙදිරිය උන්වහන්සේ පැමිණෙන්න යනවා. வானாதி வானங்கள் காண ආසෙන් ආසය දකින්න. ஏதோ மரியாள்கிட்ட பிறந்த பேவியாய் அல்ல, මේ මරියතුමගෙන් ඉපදුන දරුවෙක් ආකාරයෙන් නොවේ. உலகத்தை මේ ලෝකය
நியாயம் தீர்க்க போகிற ලෝකේ විනිශ්චය කරන්නා වූ ராஜாதி ராஜாவா රජින්ගේ රජුගේ ආකාරයෙන් சீக்கிரம் வரப்போகிறார். මේ ලෝකෙට පැමිණෙන්න යනවා. கரங்களை தட்டி அவரை மகிமைப்படுத்தும். අත්පොර සන්දීලා උන්වහන්සේ මායිමට පත්. இயேசுதான் வழி. යේසුස් වහන්සේ තමයි මාර්ගය. எல்லா மார்க்கத்துக்கும் සියලුම මාර්ගය. உலகத்தில் என்னென்ன மார்க்கமாய் நீங்கள் இருக்கிறீர்களோ මේ ලෝකෙ කීදේ කොයි ආකාරයෙන් ජීවත් වෙනවද? உங்களுக்கு தான் சொல்லுகிறோம். ඔයගොල්ලන්ට තමයි අපි පවසන්නේ. நீ கிறிஸ்தவனா இருந்தாலும் சரி, ඔයගොල්ලෝ කිතුණුවෙක් වෙන්න පුළුවන්. இந்துவா இருந்தாலும் சரி, ඔය වෙන ආගමක එක්කෙනෙක් වෙන්න පුළුවන්. பௌத்தனா இருந்தாலும் சரி, ඔයා කිසිම ආගමකට අයිති එක්කෙනෙක්. இஸ்லாமியரா இருந்தாலும் சரி, ඔය වෙන ආගමක එක්කෙනෙක් වෙන්න පුළුවන්. ஒருவர்தான் ரட்சகர். එක්කෙනෙක් තමයි ගලවුම්කාරය. ஏகதமாய் சத்தியதாவ. அதுதான் சத்தியம். இதை சொல்லிக் கொடுங்கள் ஐயா. මේක කියා දෙන්න. ஆசாரியர்களே, මේ පියා இதை பேசுங்கள். මේ දේවල් කියලා දෙන්න. சுகத்தையும் සුවයත් அற்புதத்தை மட்டும் ආස්කමක් පවණක් කරන්න. என் தேவனிடத்தை தேடாதீங்க. මගේ දෙවියන් වහන්සේ ළඟ සොයන්න එපා. இயேசு சொன்னார், යේසුස් වහන්සේ කිව්වා. நீங்கள் அற்புதங்களை கண்டதினால் என்னை தேடவில்லை, ඔයගොල්ලෝ ආස්කම් දුටුව නිසා මාව සොයුවේ නැහැ. அப்பம் புசித்ததினால் தேடுகிறீர்கள். ඔයගොල්ලන් ඇවිල්ලා කෑම රොටි කෑම නිසා මාව සොයනවා. இதோ உங்கள் முன் நிற்கிற நான் මෙන්න ඔයගොල්ලන් ඉදිරි පිට සිටගෙන ඉන්නවා මම. தாய் சுகமடைந்ததுக்காய் தேடவில்லை, මේක ලබාගත්ත නිසා මං සොයුවේ නැහැ. அப்படி சுகத்துக்கும் මේ සුවේ මගේ මව සුවේ ලබාගත්ත නිසා සොයුවේ නැහැ. பணத்துக்கும் සල්ලි මුදල් නිසාවත් காருக்கும் මිසිවදේ කාර් එකකට வக்கலாவுக்கும் මේ බංග නැත්නම් ලොකු ගේකට නිවසකට தங்கத்துக்கும் මේ නැත්නම් රත්තරන්ටද தேடுகிறவர்கள் என்று சொன்னார். ඕය ආකාරයෙන් සොයනවා 2004ஆம் ஆண்டு 2004 වෙනි වර්ෂයේදී 12ஆம் மாசம் 12 වෙනි වර්ෂයේදී 26ஆம் தேதி 26 වෙනිදා நான் உயிராய் நேசித்த මං ආදරේ කරපු என்னுடைய சகோதரங்கள் මගේ සහෝදරයන් විසින් ஒரே நாளிலே එකම දවසක செத்த பொழுதோ ඒගොල්ලෝ මරණයටපත් වුණා. இவரை விட்டு ஓடிப்போம். අපි ඒගොල්ලන් දාලා දුවලා ගියා. ஓட முடியல. දුවලා යන්න බෑ. அவ்வளவு அன்பு. ඒ තරමට ප්‍රේමය. இயேசுவின் அன்பு. යේසුස් වහන්සේ ප්‍රේමය. ஏனெனில் මක්නිසාද எங்களுக்காய் අපි උදෙසා நித்திய ஜீவனை அவர் கொடுக்க போகிறார். සදා කාලේ ජීවනය දෙන්නා ඔය என் சகோதரங்களை, මගේ සහෝදරයන් அவருடைய சொல்லுங்களை ඒගොල්ලන්ගේ ශරීරය இந்த கடலால் அழிக்க முடியும். මේ මූදෙන් විනාශ කරන්න පුළුවන්. ஆத்மாவையோ එයාගේ ආත්මයන් වහන්සේව அழிக்க வல்லவர் ආත්මය විනාශ කරන්නා වූ එකම அந்த දෙනා இயேசு. යේසුස් වහන්සේ පමණයි. நோவாவின் காலத்தில் எப்படி நடந்ததோ එයා කොහොමද මේ ආකාරයෙන් සිදු වුණේද? அப்படியே இயேசு வரும் நாட்களில் நடக்கும். මේ ආකාරයෙන් තමයි යේසුස් වහන්සේ එනකොටත් පැමිණෙන්නේ. ඇයි? உணராமல் இருந்தார்கள். ඒගොල්ලන් හිතන්නේ නැතුව හිටියා. ஊழியர்கள் கத்தினார்கள். සේවකයන් කෑ ගැසුවා. செவிகளை அடைத்தார்கள். ඒගොල්ලන් කන් වහා වසා ගත්තා. பாவத்தை குறித்து பேசினான். පාපය ගැන කතා කරන්න ඕවා. ஆனால் 8 பேர் மட்டும் பேழைக்குள் போனார்கள். නමුත් 8 දෙනෙක් පමණක් තමයි ඒගොල්ලන් ඒ බෝඩ් එකට නැග්ගේ. மற்றவர்கள் செவி கொடுக்கவில்லை. අනිත් කට්ටිය ගහගත්තා. அழித்து போனார்கள். ඒගොල්ලන් විනාශ වුණා. லோத்துவின் நாட்களில் நடந்தது போல நடக்கும். ලෝකේ කාලේ විනාශ වෙච්ච වගේම සිදු වෙයි. கொடிய பாவம், පාපය ஆண் புணர்ச்சி, ඒ කියන්නේ පිරිමියාගේ ஆணையால் සැප කිරීම. திருமணம் செய்தது. පිරිමියාව කසාද බඳ ගැනීම. ஆணையால் திருமணம் செய்வது. පිරිමියාව කසාද බඳ ගන්න එක. அவனுக்கு பெற்றான் தேவன் படைத்தான். කාන්තාවන්ට පිරිමියාව තමයි උන්වහන්සේ මවා ලැබුණේ. இதுதான் நியதி. මේක තමයි නීතිය. நாய்களோடும் මේ බල්ලන්ට மிருகங்களோடும் මේ සාමාන්‍යයෙන් සත්තුන්ටත් மேற்கத்திய நாடுகளிலே මේ ඒ කියන්නේ වෙන රටවල් වල வாழ்ந்து கொண்டிருக்கிறார்கள். ඒගොල්ලන් ජීවත් වෙනවා. இது பாவம். ඒක පව්. ஆணையான் திருமணம் செய்வது பாவம். පිරිමි අය කසාද බඳිනවා ඒක පව් දෙයක්. பெண் திருமணம் செய்வதும் பாவம். ගෑනුවයි කාන්තාව කසාද බඳින්න එක ඒක වැරද්දක්. ඒක පාපයක්. பாவத்தை குறித்தும் පාපය ගැන நீதியை குறித்தும் නීතිය ගැන உலகுக்கு கண்ணி துணத்தியே ஆவா. ඒ ගැන අපි උන්වහන්සේ කියා දෙන එක දෙන්න. அமெரிக்காவே, ඇමරිකා දේශය நீ
இந்த பாவத்தை செய்தபடியினால் මේ පාපය කරන නිසා நீ கைவிடப்பட ඔබ போகிறாய். අතාරින්න ඕනේ. இந்த உலகத்திலே யார் இந்த பாவத்தை செய்கிறார்களோ මේ පාපය මේ ලෝකේ කවුද කරන්නේ? அத்தனை பேரையும் கைவிடுவார் தேவன். දෙවියන් වහන්සේ මේගොල්ලන් සියලු දෙනාම අතාරලා දායි. கைவிடுவார். අතාරලා දානවා.